හායි, යමුද මාත් එක්ක ඔෆිස්? අද උදේ නැගිටලා හයයි කාලට විතර නැගිටලා ඊට පස්සේ මං ඩ්‍රෙස් කරන්න හිටියේ ඔය ඩාර්ක් බ්ලූ ට්‍රවුසර් එකයි යෙලෝ කලර් බ්ලවුස් එකයි. ඒක අන්තිමට වෙනස් වුණා. ඊට පස්සේ මම වොෂ් දාලා ඇවිල්ලා මගේ ඩයරි එක ලියන්න ගත්තා. මේ තියෙන්නේ මගේ ඩයරි එක. මං 2026 ඉඳන් ඩයරි එක ලියන්න පටන් ගත්තා. ඉන්නකො අන්තිමට ඇඳන් ගියේ යුනිෆෝම් එක අන්තිමට ඇඳන් ගියේ. ඊට පස්සේ ගෙදරින් එළියට ඇවිල්ලා බස් හෝල්ට් එකට ගොඩක් දුර යන්න ඕනේ. ටිකක් දුර පයින් යන්න ඕනේ ඇත්තටම. ගිහිල්ලා ඊට පස්සේ ඔෆිස් එකට ගියා. ගිහිල්ලා ඊට පස්සේ මම WhatsApp එක චෙක් කරලා බැලුවා මොනවාද ඇවිල්ලා තියෙන්නේ WhatsApp message. මේවා බල බල ඉද්දි මට කම්මැලි හිතුණා ඇත්තටම. ඊට පස්සේ මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගත්තා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඊට පස්සේ මම ඔෆිස් ඇරිලා එතන ළඟ තියෙන කැෆේ එකකට ගියා අයිස්ක්‍රීම් එකක් කන්න. ඉන්නකෝ අන්තිමට කාපු අයිස්ක්‍රීම් එකේ ෆොටෝ එකකුත් ගත්තා මං ඔයාලට පෙන්නන්න. ආ මේක තමයි අන්තිමට ගත්තේ.